දවසේ දේව වචනය. පොළොවේ සීමාවල මැවුම්කාර වූ ස්වාමින් වහන්සේ වන සදාකාල දෙවියන් වහන්සේ ක්ලාන්ත නොවන බවත් වෙහෙස නොවන බවත් නුඹ දන්නේ නැද්ද? නුඹ අසලා නැද්ද? උන්වහන්සේගේ ඥානය දැනගන්නට බැරිය. උන්වහන්සේ ක්ලාන්ත වූ අයට ශක්තිය දෙන සේක. බලය නැත්තාට සවිය වැඩි කරන සේක. තරුණයෝ පවා ක්ලාන්තව වෙහෙස වන්නෝය. යෞවනයෝද මුළුමනින්ම වැටෙන්නෝය. නමුත් ස්වාමින් වහන්සේ ගැන බලා සිටින්නෝ තමාගේ සවිය අලුත් කර ගන්නෝය. ඔව්හු රාජාලීන් මෙන් පියාඹා නගින්නෝය. ඔව්හු දුවන්නෝය, එහෙත් වෙහෙස නොවෙති. ඔව්හු ඇවිදින්නෝය, එහෙත් ක්ලාන්ත නොවෙති. යෙසායා 40 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි වගන්තියේ සිට 31 වෙනි වගන්තිය දක්වා. සියලු දෙනාටම ජේසු පිහිටයි.